අදත් ආයිබන් කියලා පිළිගන්නවා LSID YouTube channel එකත් එක්ක එකතු වෙන මගේ යාළුවෝ හැමෝම. ඉතින් අද මම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගේන්න යන්නේ මෙන්න මේ වගේ සුපිරි ඉමේජ් එකක් ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන් සුපිරි වෙබ්සයිට් එකක් ගැන, ඒ වගේම මේක කොහොමද හදන්නේ කියන එක ගැන. ඉතින් වෙබ්සයිට් එක ගැන කියන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ දැනට මම දන්නවා මම මේක මොකෙන්ද හදන්න යන්නේ කියලා. ඉතින් මගේ වීඩියෝ සීරීස් එකක්ම තියෙනවා canva එකෙන් කොහොමද මේක හදන්නේ කියලා. canva එකෙන් තමයි මේක හදන්න යන්නේ. ඉතින් canva එක ගැන canva එකෙන් කරා ගන්න පුළුවන් වැඩ මම හැම දෙයක් ගැනම වීඩියෝස් ටියුටෝරියල් එකක් විතර සීරීස් එකක් විදිහට මම ගෙනලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ එකින් එක චෙක් කරලා බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට වටින දේවල් ඇති. ඉතින් මම කියව ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන එක පොඩ්ඩක් ගිහලා බලන්න කියලා. ඉතින් මම අද කියලා දෙන්නේ යන්නේ මෙන්න මේ වගේ ලස්සන නියොන් ඉෆෙක්ට් එක නියොන් ඉෆෙක්ට් එකම නියොන් ඉෆෙක්ට් විතරක් පාවිච්චි කරලා හදා ගන්න පුළුවන් සුපිරි මෙන්න මේ වගේ ලස්සන ඉමේජ් එකක් කොහමද හදාගන්නේ කියන එක සම්බන්ධයෙන් තමයි මම අද මේ වීඩියෝ කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක කලින් මතක් කරනවා තමයි LSID YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒකෙම ඊට පස්සේ තියෙනවා bell icon එකත්. ඒකෙත් bell icon එක click කරලා ඉතින් all දාගන්න. ඒකෙම LSID Instagram එකේ follow කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ පළවෙනිම කරන්න ඕනේ ඔයගොල්ලෝගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න එක. ඉතින් මම මෙතෙන්දී යූස් කරන්නේ ඔයගොල්ලෝ හැමදාම වගේ මම මෙතෙන්දී යූස් කරන්නේ Google Chrome එක. ඉතින් Google Chrome එකේ ඔයගොල්ලන්ට type කරන්න පුළුවන් search bar එකේ නැත්නම් ඔයගොල්ලෝ පාවිච්චි කරන වෙබ් බ්‍රවුසර් එක ඕන එකක් පුළුවන්. ඉතින් ඔයාලට මෙතන type කරන්න පුළුවන් canva කියලා. ඉතින් මෙන්න මේ විදිහට search කරන්න පුළුවන් canva.com කියන මෙන්න මේ website එකට එන විදිහට. ඉතින් ඊට පස්සේ කෙලිම ඔයගොල්ලෝ මෙන්න මේ website එකට එන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ මෙතන තව දෙයක් කරන්න ඕනේ. මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා Google Drive link එක. ඉතින් අන්නේ Google Drive link එකට ඔයගොල්ලෝ click කරන්න. ඒ link එකෙන් මම පොඩි image එකක් දාලා තියෙනවා. ඉතින් මේ image එක ඔයගොල්ලන්ට use කරන්න පුළුවන් මේ වැඩේට. ඉතින් මම ඒ image එක තමයි background එක විදිහට මේ photo එක හදද්දී use කරන්නේ. ඉතින් ඒකත් මතක් කරනවා. ඉතින් පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා. ඉතින් නැත්නම් ඔයගොල්ලන්ට මේ පින්තූරය ගැලපෙන්නේ නැහැ වගේ හිතනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් Google search එකට ගිහිල්ලා මොන හරි black කළු පාට ඕනම දෙයක් ඕනම ඉමේජ් එකක් කළු පාට ඔයගොල්ලන්ට ගැලපෙන මේ වැඩේ කරන්න ලස්සනට ගැලපෙන කළු පාට ඉමේජ් එකක් තෝරගන්න. මොකද මෙන්න මේ වැඩේට ගොඩක් මම රෙකමන්ඩ් කරන්නේ කළු පාට එක. මොකද ලස්සනට අපිට හදාගන්න පුළුවන් වෙනවා මෙන්න මේ කළු පාට ඉමේජ් එකක් අපි යූස් කරොත්. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ මම මේක canva එකෙන්ම හදන්නේ. මොකද මේ canva එකේ නියොන් ඉෆෙක්ට් වලට නියොන් ටෙක්ස්ට් වලට ගොඩක් fonts අපිට font බලා ගන්න පුළුවන් වෙනවා. ගොඩක් විවිධ විදිහට තියෙනවා. ඉතින් ඒකත් මතක් කරනවා. ඒ වගේම අපිට ඕන එකකින් මේක හදා ගන්න පුළුවන්. ඕන font එකකින් හදා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගොඩක් features තියෙන හින්දා තමයි මම මේ canva එක තෝරගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට වෙන app තියෙනවා. ඉතින් මේවා වැඩ කරන්න. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ canva එකෙන් කොහොමද මේක කරගන්නේ කියන එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි canva එක load වෙනකොට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න පුළුවන් වෙනවා මෙතන sign up කියලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මෙතන sign up වෙන්න ඕනේ. ඉතින් sign up වුණොත් තමයි ඔයගොල්ලන්ට මේ වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔය sign up වුණාන් පස්සේ ඔයගොල්ලෝ පුළුවන් මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝ logo එකත් එක්කම. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මෙතන create a design කියන එක උඩ click කරන්න. මෙතන design කියන එකේ ඔයගොල්ලෝ search කරන්න desktop background කියලා desktop wallpaper කියලා type කරන්න. ඉතින් මම මේ desktop wallpaper කියන එක use කරන්න කියන්නේ ඇයිද කිව්වොත් desktop wallpaper එකක් අපිට ගත්තොත් මේකේ තියෙන 1820ට sorry 1280ට 1000 ඔන්නම resolution එක තමයි තියෙන. අපි හැමදාම භාවිත කරන full HD resolution එක. අන්නේ resolution එක තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේතෙන්දී ෆොටෝ එකක් තෝරගන්න ඉතින් 16:9 අනුපාතයේ තියෙන ෆොටෝ එකක් තෝරගන්න. එතකොට තමයි ඔයගොල්ලෝ ලස්සනට එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන desktop background එකට ඒ type එකට යන ෆොටෝ එකක් තමයි හදන්න බලාපොරොත්තු වෙන්නේ. full HD 16:9 අනුපාතයට යන එකක්. ඉතින් ඔයගොල්ලෝ මෙතනදී එකට පුළුවන් 1:1 අනුපාතයට 3:4 9:16 වගේ ඔයගොල්ලෝ ඕන එකක් පුළුවන් ඉතින් මෙතනදී කරන්න. ඉතින් මට ඕනේ මෙන්න මේ size එකට හින්දා මම මෙන්න මේ විදිහට මේ size එක මෙන්න මෙතනදී තෝරගන්නවා. ඉතින් ඊළඟට මම අතන පල්ලෙහා link එකේ තියෙන ෆොටෝ එක කොට තෝරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විතර ඒ ෆොටෝ එක තෝරගන්නවා.
ඉතින් මම මේ විදිහට මෙන්න මේ ෆොටෝ එක තෝරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට මේ ෆොටෝ එක හරියන්නේ නැහැ වගේ හිතෙනවා නම්, ඒ කියන්නේ මේක ඔයගොල්ලන්ට ගැලපෙන්නේ නැහැ කියලා, ඔයගොල්ලෝ ෆොටෝ එක මේකට ගැලපෙන්නේ නැහැ කියලා හිතනවා නම් ඔයගොල්ලෝ Google search එකේ search කරන්න පුළුවන් black එකක් තෝරගන්න, black ෆොටෝ එකක් තෝරගන්න මෙන්න මේ වැඩේ කරනකොට. ඉතින් මම මෙන්න මේ විදිහට අර ෆොටෝ එක තෝරගෙන මෙතන ඔයගොල්ලෝ පුළුවන් මෙන්න මේ ෆොටෝ එක උඩ right click කරන්න. right click කරලා මෙතන තියෙනවා set image as background කියලා. ඉතින් මෙන්න මේක ඔයගොල්ලෝ click කරන්න. ඉතින් මෙන්න මේ විදිහට click කරන් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මේක background එක විදිහට set වෙනවා. ඉතින් ඊළඟට ඔයගොල්ලෝ කරන්නේ මෙතන මම neon effect එකක් එක්ක neon text එකක් එක්කනේ මේක හදන්න යන්නේ. ඉතින් අපි පළවෙනිම යන්න ඕනේ මෙතන text කියන එකට. ඉතින් මෙන්න මේ slide මේ side එක බලාගෙන ඕන text කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ text කියන එකේ ඔයගොල්ලෝ මෙතන search text කියන එක ඔයගොල්ලන්ට type කරන්න පුළුවන් neon කියලා. මෙන්න මේ විදිහට neon කියලා විතර type කරන්න. ඉතින් ඔයගොල්ලෝ මෙතන කැමති දෙයක් neon කියලා type කරාම එනවා. ඉතින් ඊට පස්සේ පළවෙනිම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙතන fonts ටික තියෙනවා. ඉතින් අපිට මෙන්න මේක නෙමෙයි ඕන වෙන්නේ. මෙන්න මේ පල්ලෙහා තියෙන colored fonts ටික අපිට ඕන වෙන්නේ. මෙන්න මේ ලස්සන fonts ටික තමයි අපිට ඕන වෙන්නේ. ඉතින් මෙතන සමහර ඒවා free use කරන්න වගේම සමහර ඒවා සල්ලි දීලා ගන්න තියෙනවා. ඉතින් මෙතනදී free use ගොඩක් හොඳ ඒවා තියෙනවා. ඉතින් මම මෙතනදී ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන හින්දා මම මෙතනදී දෙකක් තුනක් වගේ අරගෙන මෙතනදී ලස්සට මේ ෆොටෝ එක හදන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙතන තියෙනවා මේ fonts ටික මෙන්න මේ විදිහට load දෙයි. ඉතින් මම මෙතනදී පළවෙනියටම තෝරගන්නේ මෙතන ලස්සන ඒවා ගොඩක් තිබුණේ මට එකපාරට මේක තෝරගන්න හිතෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් එක එක කැලිම try කර කර බලන්න. මොකද එතකොට තමයි පොඩක් ඔයගොල්ලෝ set වෙන එකක් තෝරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතන මෙන්න මේ glow කියන එක click කළා. මෙන්න මේ මම මේක edit කරගන්නවා. ඉතින් මට මේක ඕනේ හින්දා මම මෙන්න මේක උඩ එකපාරක් click කරනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙතන background එකට ඒක add වෙනවා. ඉතින් මෙන්න වගේම අදත් වීඩියෝ එක රෑ කරන හින්දා පොඩක් ඉන්ටර්නෙට් ස්ලෝ වීමේ ගතියක් තියෙනවා. ඉතින් අපි බලමු මේක ඇඩ් වෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේක මේ විදිහට ඇඩ් වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මට මෙතන මෙන්න මේ glow කියන එක නෙමෙයි ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මෙන්න මේක backspace කරලා මේක මකලා මම මේ විදිහට LA site කියලා මෙන්න මේ විදිහට type කරගන්නවා. මෙන්න මේ විදිහට. ඉතින් මෙතන ඕගොල්ලන්ට මෙතන පොඩ්ඩක් ඉන්න මම මේක මේ විදිහට resize කරගන්න. ඕගොල්ලන්ට පොඩ්ඩක් මේක පෙන්වන්න ඕනේ හින්දා. ඉතින් මම මෙන්න මේක මේ විදිහට පොඩ්ඩක් පොඩි කරගන්නවා. ඊට පස්සේ මම මේක මට ඕන තැනට මම මෙන්න මේ විදිහට මේක adjust කරගන්නවා. ඉතින් මට මේක පොඩ්ඩක් උඩට වගේ ඕන හින්දා තමයි මම මේක මේ විදිහට adjust කරගන්නේ. ඉතින් ඊළඟට ඔයගොල්ලෝ මෙන්න මේක මෙන්න මේ විදිහට select කරලා නැත්නම් select කරන්න ඕනේ මට හිතෙන විදිහට මෙතන select කරලා මෙතන ඔන්න බලා ගන්න පුළුවන් වෙනවා මෙතන fonts මෙතන down arrow එකක් තියෙනවා මෙන්න මේකේ ඔන්න කැමති font එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මෙතන Anton ඔයගොල්ලෝ කැමති font එකක් මෙතන තෝරගන්න පුළුවන්. එක එක જાති ගොඩක් fonts තියෙනවා මෙතන. ඉතින් ඔයගොල්ලන්ට කැමති font එකක් මෙතනදී add කරගන්න පුළුවන් use කරන්න පුළුවන්. ඒ වගේම හැබැයි මෙතනදී මේ fonts වලදී එක එක features අඩු වැඩි වෙනවා බලා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට එක font එකක් මම මෙන්න මේ විදිහට මෙතන select කරලා පෙන්නන්න. මෙන්න මේ දෙවෙනියට තියෙන font එක. ඉතින් මම මේවා recent use කරපු ඒවා. ඉතින් මම මෙන්න මේ විදිහට මෙන්න මේක මේ විදිහට resize කරගන්න. ඉතින් මට මේක පොඩ හොඳයි කියලා හිතෙන තියෙන තමයි මම මේක add කරන්නේ. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ කැමති එකක් select කරලා add කරගන්න පුළුවන්. ඉතින් මම කලින් පෙන්න ෆොටෝ එක තමයි මෙන්න මේ හදන්න යන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න ඕන නම් ටෙක්ස්ට් කලර් එක වෙනස් කරන්න තියෙනවා. ඉතින් මම මෙතනදී මෙන්න මේ මට මේ රෝස් පාට වගේ පාටක් නම් ගැලපෙන්නේ නැහැ කොහොමත් මේකට. ඉතින් මම මෙතනදී තෝර ගන්නවා මෙතන තියෙනවා නිල් පාට. ඉතින් නිල් පාට, කොළ පාට ඒ වගේ පාටවල් ගොඩක් තියෙනවා. ඉතින් මම මෙතනදී මෙන්න මේ නිල් පාට තෝර ගන්නවා. මොකද මේක පොඩ ලස්සන කරලා මට ගන්න ඕන හින්දාම. ඉතින් මම මෙන්න මේ විදිහට මේක මෙන්න මේ විදිහට මෙන්න මෙතනට මේ විදිහට හරියට හදා ගන්නවා. ඉතින් ඊළඟට ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ දැන් මොකක්ද මම මේක හදන YouTube channel එකනේ. ඔයගොල්ලෝ වෙන මොකක් හරි purpose එකකට හදනවා වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ type කරගන්න පුළුවන්. ඉතින් දැන් මම ඒ ටික type කරන්න. ඉතින් මට ඕන විදිහට මම මේක දැන් customize කරලා හදා ගන්නම්.
ඉතින් මම මේ විදිහට මෙන්න මේක මෙන්න මේ විදිහට මෙතනදී කස්ටමයිස් කරගත්තා. ඉතින් මම මේක කස්ටමයිස් කරද්දී පොඩි වෙනසක් සිද්ධ කරන්න ඕන කියලා හිතුණා. ඉතින් මෙන්න මේ LS site කියන මෙන්න මේක මට හිතුණා මෙතනදී පොඩ්ඩක් මේක වෙනස් කරගන්න ඕන කියලා මෙන්න මේ ෆොන්ට් එක මට ඒක පොඩ්ඩක් අවුල් වගේ හිතෙනවා මෙන්න මේ ෆොන්ට්ස් එක බලද්දී. ඉතින් මම එන්නේ ඒක හින්දම මම මෙතනදී මෙන්න මේ ෆොන්ට් එක තෝරගන්නවා මෙතනදී මේ වැඩේ ලස්සනට කෙරෙන්න ඕන හින්දම. ඉතින් ඔයගොල්ලෝ පල්ලෙහාට ගියාම බලා ගන්න පුළුවන් වෙනවා Pro version එකේ තියෙන fonts වගේම ඔයගොල්ලන්ට නිකන් පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් ලස්සන fonts බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මෙන්න මේක මේ විදිහට හදලා ඉතින් මම මෙතන මේ presented by ලහිරු කියන එක පොඩ්ඩක් small කරගන්න මට මෙතන මේක පොඩ්ඩක් small වෙන්න ඕන හින්දා ඒ වගේම මට මේ channel link එක තියෙන තැන ඒ වගේම වෙනස් කරගන්න ඕනේ. මෙන්න මේකත් මට වෙනස් කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට පොඩ්ඩක් පල්ලෙහාට ගන්නම්. ඉතින් LS site කියන මට පොඩ්ඩක් ලොකුවට තියෙන්න ඕන හින්දාම මම මේක පොඩ්ඩක් ලොකු කරගන්නම්. මෙතනදී ලොකු කරගෙන මම මෙතනදී font එක select කරලා මෙතන මෙන්න මේ මෙතනින් පොඩ්ඩක් මම size එක වැඩි කරගන්නම්. මෙතනදී මොකද මේක ගොඩක් ලොකුවට පේන්න ඕන හින්දා මම මෙතනදී 230ට වගේ දානවා මම මෙන්න මේක. ඉතින් 230ට වගේ දාලා enter දුන්නම් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙතන මේක පොඩ්ඩක් ලොකු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මට මේක හදා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මේක ලස්සනට හැදිලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේවට frames දාලා ලස්සනට මේක තවත් හදා ගන්න. ඉතින් ඒක ඔයගොල්ලන් කැමැත්තක් ඔයගොල්ලන්ට කැමති විදිහට ඒක හදා ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ තමයි ලස්සනටම ඔයගොල්ලන්ට මේක මම මේ ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ හින්දා මේක හැදුවේ මේ විදිහට. නැත්නම් ඔයගොල්ලෝ මේක ගොඩක් ක්‍රියේටිව් විදිහට මේක හදා ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලන්ගේ ක්‍රියේටිවිටි එක පැත්තෙන් තමයි ඒක වෙන්නේ. ඉතින් මෙන්න මේක තමයි මට කියලා දෙන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කොහොමද මෙන්න මේකේ ටෙක්ස්ට් එක නියොන් ටෙක්ස්ට් එකක් දාලා ලස්සනට කොහොමද මෙන්න මේ වගේ ෆොටෝ එකක් හදා ගන්න ඕනේ කියන එක සම්බන්ධයෙන් තමයි මට මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ගේන්න ඕන උනේ. ඉතින් අද මෙච්චර වෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගේන්න ඕන උනේ මොකක් හරිද තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක තවත් අයට දැනගන්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒකෙන් පල්ලා තියෙනවා රත්වට subscribe button එකත් click කරලා ඊට හැපැතින් යනවා bell icon එක bell icon click කරලා එතනින් all දාගන්න. ඒකෙන් පල්ලා comment section එකේ අනිවාර්යෙන් comment එකක් දාන්න. ඔයාගේ අදහස මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඒ වගේම ඔයගොල්ලෝ පල්ලා තියෙනවා subscribe button එක කලින් කිව්වා වගේම ඔයගොල්ලෝ subscribe කරන්න. ඒකම LS Instagram එකේ follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මගේ නම ලහිරු. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා.